හිතා ගන්න පුළුවන් නේද මේ මොනවද කියලා? පෑන් එක හොඳට රත් වුණාට පස්සේ පිරිසිදු කරගත්ත කූනිස්සු වල වතුර වාෂ්ප වෙනකන් තියෙන්න ඇරලා තෙල් එකතු කරන්න. ඊළඟට හීනියට කපාගත්ත ලුණු එක්ක ටෙම්පරාදුරට ඕන කරන දේවල් එකතු කරන්න. මේ හැමදේම ප්‍රමාණ එක්ක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලිස්ට් කරලා තියෙනවා. ඔයා උයන්න ආස කෙනෙක් නම් ඒ ගැන හොයන කෙනෙක් නම් ඔයා දැනටමත් දන්නවා ඇති අපි ගන්න එළවලු කපන විදිය අනුව එළවලු වල රස වෙනස් වෙනවා කියලා. සුදුලුණුත් අන්න ඒ වගේ. අද මම පාවිච්චි කරේ ඒ විදියට හදාගත්ත විශේෂ සුදුලුණු පේස්ට් එකක්. ඉඟුරුයි සුදුලුණුයි සමාන ප්‍රමාණ වලින් අරගෙන තෙල් ටිකක් එකතු කරලා ඒක මං හොඳට ග්‍රයින්ඩ් කරගෙන තමයි පේස්ට් එක හදාගත්තේ. ඔයාලා ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබුණා ගෙදර හදන ෆ්‍රයිඩ් රයිස් එක ටිකක් වෙලා යනකොට තෙත ගතියක් මතුවෙනවා කියලා. එහෙම නොවෙන්න මම පාවිච්චි කරන ටිප්ස් තමයි මේ. බිත්තර එකතු කරාට පස්සේ මීඩියම් හීට් එකේ තියාගෙන බිත්තර වල තෙත ගතිය යනකම් බිත්තර ටික හොඳට ෆ්‍රයි කරගන්න. ඊළඟට බත් එකතු කරාට පස්සෙත් මීඩියම් හීට් එකේම තියාගෙන බත් එක හොඳට බැදෙන්න දෙන්න. පෑන් එකේ බත් එක අඩි අල්ලනවා නම් ඒකත් හැන්දෙන් හූරන ගමන් හොඳට කලවම් කරගන්න. ඒකෙනුත් ඔයාගේ බත් එකට අමුතු රසක් එකතු කරනවා. අඩි අල්ලනවා කියන්නේ කර කරගන්න එක නෙමෙයි. ඔන්න දැන් රස බලන වෙලාව. කූනිසු බත් එකත් එක්ක කූනිසු චිලි පේස්ටිත් අනාගෙන මේම කනකොට ගෙහින් එන්න සුබ දවසක්.